හරි බං, ඉතින් එළම මම අද ප්ලේ කරන්නේ බ්ලඩ් ස්ට්‍රයික් කියන සුපිරිම ගේම් එක. මේක ආය පට්ට ගේම් එක. මේක ඔයාලත් ප්ලේ කරලා බලන්න. මේ මගේ යාළුවෙක් ඉන්නවා මචං, මගේ මුල්ම සබ්ස්ක්‍රයිබර්. ඌ කිව්වා මට ඌවත් මේ මතක් කරන්න කියලා. ඒ කියන්නේ මං ගේම් ගහන ගමන්. මං ඉතින් අද මතක් කරන්න හිතුවා. මට දැන් ප්‍රශ්නයක් තියෙන බං, උගේ නම කියන්නද එපාද? කියන්නන්නේ. උගේ නම තමයි මෙතු. හරි ඉතින් ඔව් ඌට අපි ගහමුද? ඌට තමයි කොහොමද ගහන්න තියෙන්නේ, ඒක වෙනම කතාවක්. කොයි බං ඌ එන්නේ? අන්න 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 ඒ ඌ ප්‍රෝද හිටපන්. මට ගහනවා. අඩෝ ඌ මට ගහනවා. ඕක ෂුවර් මට. මං තාම ප්‍රෝ නෑ බං, මං තාම ආ විතර. මට චුට්ටක් ලෙඩ බං, ගණන් ගන්න එපා. අන්න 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 අන්න. ඌ මාව දැක්කා, ඌ මාව දැක්කා, ඌ මාව දැක්කා, ඌ මට ගැහුවා, මං මැරුණා. ඕක තමයි ලෝක ස්වභාවය බං. මට බයයි. නෑ. මං බය නෑ බං, මං එඩිතර කොල්ලේ. දැක්කනේ මං ඌව එකෙන්ම විනාශ කරේ නෑ බං. ඌ මං විනාශ කරා. ඔඩ්ඩෝ බං එක වැටෙනවා බං, එපා වෙනවනේ මේක. මා වාරයක් ව. අන්න ගැව්වා. හෙඩ්ෂොට් ගැහුවා. ඕන් දැන් ඌ එනවා. යෝ චික් බං. ගැහුවා, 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 ගැහුවා. අනේ පා. ආ, ඒ මං අම්මට හිරි. ඌ මට ගැහුවා බං. ඇයි බං මල වදයක් බං මේ එක වැටෙන එක මට නම්. ඔන්න ඔන්න ඌ ගහනවා. ඔව්. හැබැයි රොබෝ වරෙන් බං. ඕ මයි ගෝඩ්, තව ටිකකින් කෙල්ල. අම්මට ඒ පාරත් ගැහුවා බං, මං මේක අවුට් බං. ඒක ෂුවර් බං. එහෙනම් කොල්ලෝ අදට මම යනවා බං. ගුඩ් බයි මචං. අන්න ගැව්. යකෝ මං ගැහුවා ප්‍රෝ නෙවෙයි බං. Taking fire. මචං සබ්ස්ක්‍රයිබ් කරපන්, ලයික් කරපන්, ෂෙයා කරපන්. ඔන්න මගේ චැනල් එකේ නම RA Monster. මචං ඒකෙත් එක්ක වැටලා ඇදුනා.